Hi කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා Fashion Talks channel එකේ. ෆැෂන් වලට කැමති ලෝපුරා ඉන්න ගොඩක් දෙනෙක් අවුරුද්දකට පාරක් බලාගෙන ඉන්නම ඉවෙන්ට් එක තමයි මෙන්න මේ MET GALA ඉවෙන්ට් එක. ඉතින් MET GALA ඉවෙන්ට් එක සාමාන්‍යයෙන් අවුරුද්දකට පාරක් ඒගොල්ලෝ ඇමරිකාවේදී පවත්වනවා. මේ ඉවෙන්ට් එකේ තියෙන විශේෂත්වය ඇවිල්ලා මේ ඉවෙන්ට් එකට හැම අවුරුද්දෙම තීම් එකක් යොදවනවා. ඉතින් මේ තීම් එකට තමයි මේ ඉවෙන්ට් එකට ඉන්වයිට් කරන සිලෙබ්‍රිටීස්ලා ඔක්කොම ඇඳගෙන එන්න ඕනේ. ඉතින් විවිධ වර්ගයේ සිලෙබ්‍රිටීස්ලා, ඇක්ටර්ස්ලා, ඇක්ට්‍රසස්ලා, සිංගර්ස්ලා මේ වගේ ගොඩාක් ලොකු සිලෙබ්‍රිටීස් ප්‍රමාණයක් මේ ඉවෙන්ට් එකට සහභාගී වෙනවා. ඉතින් ඒගොල්ලෝ මේ තීම් වලට ගැලපෙන විවිධ වර්ගයේ යුනික් ඩිසයින්ස් එකම ලේටස්ට් ඩිසයින්ස් තමයි මේ MET GALA ඩිනර් එකට ඇඳගෙන එන්නේ. ඉතින් ගිය අවුරුද්දේ පැවතුණු මේ කොරෝනා සිටුේෂන් එකත් එක්ක මේ ඉවෙන්ට් එක ගිය අවුරුද්දේ තිබ්බේ නෑ. හැබැයි මේ අවුරුද්දේ ටිකක් පරක්කු වෙලා හරි පහුගිය සැප්තැම්බර් 13 වෙනිදා මෙට්‍රොපොලිටන් මියුසියම් එකේදී MET GALA ඉවෙන්ට් එක පැවැත්වුණා. ඉතින් මේ පාර MET GALA එකේ තීම් එක උනේ ඉන් ඇමරිකා කියන තීම් එක. කියන්නේ ඇමරිකන් ඩිසයිනර්ස්ලා අවුරුදු ගණනාවක් තිස්සේ කරගෙන ආපු විවිධ ෆැෂන් සෙලිබ්‍රේට් කරන්න තමයි මේ අවුරුද්දේ මේ චැරිටි ඉවෙන්ට් එක ඕගනයිස් කරලා තිබ්බේ. ඉතින් මේ ඉවෙන්ට් එකට ආපු සෙලිබ්‍රිටීස්ලා විවිධ වර්ගයේ යුනික් ඩිසයින්ස් අදගෙන ආවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම හිතුවා මේ අතුරින් මගේ පර්සනල් ෆේවරිට් අවුට්ෆිට්ස් 10 ගැන කතා කරන්න. ගොඩාක් ලස්සන ඇඳුම් ගොඩාක් සෙලිබ්‍රිටීස්ලා ඇඳගෙන ඇවිල්ලා තිබ්බා. ඉතින් මේ අතුරින් මගේ ආසම අවුට්ෆිට්ස් 10 ගැන තමයි අද ඔයගොල්ලොත් එක්ක මම කතා කරන්න යන්නේ. ඉතින් අපි අන්තිම ඉඳන් මුලට කතා කරමු. ඉතින් මගේ 10 වෙනි ස්ථානයේ තියෙන්නේ මෙන්න මේ මැඩිසන් පිය ඇඳගෙන ආපු කොළ පාට ඩ්‍රෙස් එක. ඉතින් හරිම ලස්සන බොටල් ග්‍රීන් එකක් තියෙන ඩ්‍රෙස් එකක් තමයි මේ. මේක මම ගොඩක්ම ආස වුණේ. මේක එච්චර ගොඩක් ලොකු ෆැෂන් ඩිසයින් එකක් නෙවෙයි වුණාට මේකේ තියෙන ඩීටේලින් හරිම ලස්සන ස්ටෝන් වර්ක් එකක් තියෙනවා මේකේ. ඉතින් මේ ගවුම හදලා තියෙන්නේ one of brand කියන brand එකෙන්. ඉතින් හරිම ලස්සනයි. මම විශේෂයෙන්ම මේකට කැමති වුණේ මේකේ තියෙන කලර් එකට. ඒත් එක්කම මේ අවුට්ෆිට් එකට පෙයා කරලා තියෙන hair style එකයි මේකප් එකයි හරිම ලස්සනයි. හරිම ලස්සනට red carpet එකේ මේ outlook එක දිස්සුණා. ඊළඟට 9 වෙනි තැනට තියෙන්නේ මගේ personally favoriteම celebrity එයවිලා JLo. එහෙමත් නැත්නම් Jennifer Lopez. ඉතින් Jennifer Lopez මේ පාර ඇඳගෙන ආවේ චුට්ටක් විතර වෙනස් outfit එකක්. සාමාන්‍යයෙන් පහුගිය අවුරුදු කිහිපෙදීම එයා ඇඳගෙන ආපු outfits වලට මම ගොඩාක් කැමති වුණා. හැබැයි මේ පාර outfit එක චුට්ටක් mixed feeling එකක් දෙන්නේ. හරිම ලස්සන Ralph Lauren dress එකක් තමයි ඇඳගෙන ආවේ. හැබැයි මේකට මේ match කරලා තිබිච්ච කව්බෝයි හැට් එක මට එච්චරම මේකට ගැලපුන්නේ නැහැ කියලා හිතුණා. ඒ වෙලේ මගේ පර්සනල් choice එක. හැබැයි ඉතින් JLo කියන්නේ ඇත්තටම ෆැෂන් අයිකෝන් එකක්. එයාට මොන දේ ඇඳත් හරිම ලස්සනයි. ඉතින් මේ අවුට්ෆිට් එකේ මම තවත් කැමති වෙච්ච ඩීටේලින් එකක් තමයි එයාගේ ෂෝල්ඩර්ස් වල තියෙන මෙන්න මේ ෆෙදර් ඩීටේලින් තියෙන ජැකට් එක. ඉතින් හරිම ලස්සනයි. ඒක ඇත්තටම ඩ්‍රෙස් එකත් එක්ක හරියට මැච් වුණා. මේ ස්ටයිල් එකේ මට ටිකක් මික්ස්ඩ් ෆීලින් එකක් විදියට තියෙන්නේ ජුවල්රි ඇන්ඩ් ඇක්සසරිස්. විශේෂයෙන්ම මේ හැට් එක සහ ඒ අවුට්ෆිට් එකේ තියෙන අර චෝක මාලේ. ඉතින් මෙන්න මේ දෙක තමයි මට ඇත්තටම මේ ලුක් එක 9 වෙනි තැනට මම හිතුවේ. නැත්තම් ඇත්තටම මේ ඩ්‍රෙස් එක නම් හරියම ලස්සන ඩ්‍රෙස් එකක්. ඊළඟට 8 වෙනි ස්ථානයේ තියෙන මෙන්න මේ එමා චැම්බර්ලන් ඇඳගෙන ආපු Louis Vuitton dress එක. ඉතින් එමා චැම්බර්ලන් කියන්නේ හොඳ YouTuber කෙනෙක්. ඉතින් එයා Vogue කියන මැගසීන් එකේ announcer කෙනෙක් විදිහට තමයි මේ ඉවෙන්ට් එකට සහභාගී වුණේ. ඉතින් හරිම ලස්සන ස්ටෝන් වර්ක් එකක් තියෙන ඩ්‍රෙස් එකක් තමයි එමා ඇඳගෙන ගියේ. ඉතින් මේ ඩ්‍රෙස් එක Louis Vuitton ඩ්‍රෙස් එකක්. මම හරිම කැමති වුණේ මේකේ කලර්ස් සහ මේකේ තියෙන මෙන්න මේ ස්ටෝන් වර්ක් එකට හරිම ලස්සන යුනික් ඩිසයින් එකක්. ඊළඟට කතා කරන්නේ චුට්ටක් විතර වෙනස් ඩිසයින් එකක් ගැන. ඉතින් මේ හේලි ස්ටෙන්ෆීල්ඩ් ඉතින් එයා ඇඳගෙන ඇවිල්ලා තියෙන මේ ඩ්‍රෙස් එකේ මම ගොඩාක් ආස වුණේ ඩීටේලින් එකට. හරිම ලස්සන අර දිරච්ච කොළවල තියෙන ඩිසයින් එකක් තමයි තියෙන්නේ. හරිම ලස්සන යුනික් ඩිසයින් එකක් තමයි මේ. ඒත් එකම එයා ඇත්තටම මේ ඉවෙන්ට් එක සඳහාම තමයි එයාගේ කොණ්ඩෙත් වෙනස් කරලා තිබේ. කලින් එයාට තිබේ ටිකක් ඩාර්ක් බ්‍රවුන් මිඩ් ලෙන්ත් වගේ hair එකක් තමයි තිබ්බේ. ඉතින් මේ අවුට්ෆිට් එකට ගැලපෙන්නම එයා එයාගේ කොණ්ඩෙත් වෙනස් කරලා තියෙනවා. ඉතින් මට ඕවරෝල් ලුක් එකක් විදිහට මම හරිම ආස වුණා මේ ලුක් එකට.
ඊළඟට මේ ඉවෙන්ට් එකේ හැමෝගෙම වගේ ඇහැ ගැටෙන ඩ්‍රෙස් එකක් තමයි මෙන්න මේ බිලි එලිෂ් ඇඳගෙන ආපු ඩ්‍රෙස් එක. හරිම ලස්සන බෝල් රූම් ඩ්‍රෙස් එකක්. ඉතින් මේක ඔස්කා ඩිලරන්ට තමයි ඩිසයින් කරේ. ඉතින් මේ ඩ්‍රෙස් එක දැක්ක ගමනින්ම එතක මෙයාගේ අවුට්ලුක් එක දැක්ක ගමනින්ම අපිට කාවද මතක් වෙන්නේ? ඇමරිකන් ෆැෂන් අයිකෝන් කෙනෙක් වෙන මැර්ලින් මැන්රෝව තමයි අපිට මතක් වෙන්නේ නේද? ඉතින් හරිම ලස්සන අවුට්ෆිට් එකක්. ඒ කලර් එක එයාගේ ස්කින් එකට හරිය ලස්සනට කොම්ප්ලිමන්ට් කරා. මං ඇත්තටම මේ අවුට්ෆිට්ස් වලින් ගොඩාක් ආස වෙච්ච අවුට්ෆිට් එකක් තමයි මේ ඩ්‍රෙස් එක. ඊළඟට පස්වෙනි ස්ථානයට මම තෝරගත්තේ මෙන්න මේ ලුපීටා nyong'o ඇඳගෙන ආපු Versace ඩ්‍රෙස් එක. හරිම ලස්සනයි. එයාගේ ස්කින් එක ඩාර්ක් වුණාට හරි ලස්සනට කොම්ප්ලිමන්ට් කරලා තියෙනවා එයාගේ ඩෙනිම් ඩ්‍රෙස් එක සහ එයාගේ ජුවල්රි. මම නම් හරිම ආස වෙච්ච ලුක් එකක් තමයි මේ. විශේෂයෙන් මේකේ තියෙන ඩීටේලින් ලස්සන ඩෙනිම් වලින් හදපු ඩ්‍රෙස් එකක්. ඉතින් අපි සාමාන්‍යයෙන් හිතන්නේ නැහැ ඩෙනිම් වලින් මෙච්චර ලස්සන ඩ්‍රෙස් එකක් ක්‍රියේට් කරන්න පුළුවන් කියලා. හරිම ලස්සනයි. ඒත් එක්කම මේකේ තියෙන සයිඩ් බීඩ් වර්ක් එකත් හරිම ලස්සන ඩිසයින් එකක්. ඉතින් මම ගොඩාක් ආස වෙච්ච ලුක් එකක් තමයි මේ. ඊළඟට මම තවත් ආස වෙච්ච ලස්සනම ලස්සන ඩ්‍රෙස් එකක් තමයි මෙන්න මේ නොර්මානි ඇඳගෙන ආවේ වැලන්ටිනෝ ඩ්‍රෙස් එක. විශේෂයෙන්ම ඩාර්ක් ස්කින් එකකට ගොඩාක් ලස්සනට කොම්ප්ලිමන්ට් කරන යෙලෝ කලර් එකක්. පළවෙනියටම ඊළඟට මේකේ තියෙන නෙක් ලයින් එක. හරිම ලස්සන නෙක් ලයින් එකක් එක්කම හරිම ලස්සන පෆ් ස්ලීව් ඩීටේලින් එකක් තමයි තියෙන්නේ. හරිම ලස්සන ඩ්‍රෙස් එකක්. හරිම යුනික් ඩ්‍රෙස් එකක් තමයි මේ. ස්පෙෂලි මෙඩ් ගාලා කියලා කිව්වම හැමෝම නෝමල් ෆැෂන් නෙවෙයි ටිකක් එක්ස්ට්‍රා දෙයක් කරනවා. ඉතින් ඇත්තටම ඒ එක්ස්ට්‍රා ස්ටෑන්ඩඩ් එකටම හදපු ඩ්‍රෙස් එකක් තමයි මේ. මම ගොඩාක් ආස වෙච්ච මගේ 4th favorite ඩ්‍රෙස් එක තමයි මේ. ඊළඟට ඔන්න මම කියන්නේ මගේ personal favorites 3. ඉතින් තුන්වෙනි ස්ථානයට මම ආස වුණේ මෙන්න මේ මේගන් ෆොක්ස් අඳගෙන ආපු red dress එක. මේක හරිම ලස්සනයි. මේක ඩිසයින් කරලා තියෙන පීටර් ඩැන්ඩර්ස් කියලා ආටිස්ට් කෙනෙක් නැත්නම් ෆැෂන් ඩිසයිනර් කෙනෙක් තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් මේ look එක මට නම් perfect look එකක්. ස්පෙෂලි හරිම ලස්සන sparkly material එකක්. ඒත් එකම මේකේ තියෙන අර criss cross designs එහෙමත් නැත්නම් detailing එක හරිම ලස්සනයි. ඒත් එක්කම මේකට ලස්සනට කොම්ප්ලිමන්ට් කරන මේකප් එකකුයි හෙයාර් ස්ටයිල් එකකුයි මේ ඩ්‍රෙස් එකටම මැච් වෙන්න තමයි ඇඳලා තිබ්බේ. ඉතින් මම ගොඩාක් ආස කරපු ලුක් එකක් තමයි මේ. ඉතින් මේ පාර මෙඩ් ගාලා ඩිනර් එකේ ඇත්තටම ගොඩාක් යුනික්ම ඩිසයින් එක ඇඳගෙන ආවේ. මං හිතන්නේ මගේ දෙවනියට ෆේවරිට් තියෙන මේ සිලබ්‍රිටි. ඒ වෙල ඉමාන්. ඉතින් ඉමාන් කියලා කියන්නේ ෆැෂන් ඉන්ඩස්ට්‍රි එකේ අවුරුදු ගණනාවක් හිටපු එක්ස්පීරියන්ස් තියෙන සිලබ්‍රිටි කෙනෙක්. ඉතින් මේ පාර මෙඩ් ගාලා ඩිනර් එකට යුනික්ම ඇඳුම ඇඳගෙන ආවේ මං හිතන විදිහට නම් ඉමාන්. ඉතින් හරිම ලස්සනයි මේ අවුට්ෆිට් එක. ගොඩාක් මහන්සියක් වෙනවා මේ වගේ අවුට්ෆිට් එකක් ක්‍රියේට් කරන්න. ඉතින් මෙතනදී ඇත්තටම එයා gold and black බොස්ටිය එකක් එක්ක පෑන්ට් එකක් තමයි යටට ඇඳලා තියෙන්නේ. මේකේ උඩින් තමයි මේ කේජ් එකක feather detailing එකකින් හදලා තියෙන්නේ. ඒත් එක්කම මෙයාගේ head dress එක මේ head dress එකත් හරිම ලස්සන feathers වලින් තමයි මේක හදලා තියෙන්නේ. ඒක gold detailing එකක් එකතු කරලා තියෙනවා. ඉතින් මේ ඇඳුම මං හිතන්නේ මේ පාර මෙඩ් ගාලා ඩිනර් එකේ හැමෝගෙම වගේ ආකර්ෂණය දිනාගත්තා. ඉතින් හැරිස් රීඩ් කියන ෆැෂන් ඩිසයිනර් තමයි මේ කොස්ටියුම් එක ඩිසයින් කරේ. ඉතින් හරිම ලස්සන ඉතාමත්ම ලොකු මහන්සියක් දරලා හදපු ඇඳුමක් තමයි මේ. ඉතින් මේ පාර මෙඩ් ගාලා ඩිනර් එකේ මම ආසම කරන අවුට්ෆිට් එක ඇඳගෙන ආවේ කෙන්ඩල් ජෙනර්. ඉතින් කෙන්ඩල් ජෙනර් කියන්නේ මොඩල් කෙනෙක්. ඉතින් හරිම ලස්සන ජිවන්ෂි ඩ්‍රෙස් එකක් තමයි ඇඳගෙන ආවේ. මම නම් ඇත්තට මේ ඔක්කොම අවුට්ෆිට්ස් වලින් මම ගොඩාක් ආසුනේ මේ ඩ්‍රෙස් එකට. ඉතින් හරිම ලස්සන ඩීටේලින් තියෙනවා. හරිම ලස්සන ස්පාර්ක්ලින් එකක් තියෙනවා මේ ඩ්‍රෙස් එකට. ඒත් එක්කම විශේෂයෙන්ම මේ ඩ්‍රෙස් එකට පෙයා වෙන විදිහට ඇඳගෙන ඇවිල්ලා තිබෙන නෙක් පීස් එක. ඇත්තටම මම මේ ඩ්‍රෙස් එක මේ අවුට්ලුක් එක පර්ෆෙක්ට් අවුට්ලුක් එකක් කියලා හිතනවා මෙඩ් ගාලා ඩිනර් එකට. ඉතින් හැමෝම ගොඩක් දෙනෙක් මේ ඩ්‍රෙස් එක රිවිව් කරලා තිබ්බා. ඉතින් මම පුද්ගලිකව ගොඩාක් ආස වෙච්ච අවුට්ෆිට් එකක් තමයි මේ. ඉතින් මෙන්න මේ දේවල් තමයි මම ගොඩාක් ආස වුණේ මේ පාර මෙඩ් ගාලා ඩිනර් එකට ඇඳගෙන ආපු ඇඳුම් වලින් සෙලිබ්‍රිටීස්ලා. ඉතින් ඔයාගේ most favorite අවුට්ලුක් එක මොකක්ද කියලා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න අමතක කරන්නත් එපා. ඉතින් මං හිතනවා ඔයා මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති කියලා. එහෙනම් තාමත් channel එක subscribe කරලා නැත්නම් ඔන්න දැන්මම channel එක subscribe කරන්න. ඒත් එක්කම එහා පැත්තේ තියෙන bell notification එක click කරන්නත් අමතක කරන්න එපා. අපි අලුත් වීඩියෝ එකකින් එහෙනම් ඉක්මනටම හම්බෙමු. එතකන් පරිස්සමෙන් ඉන්න. Bye.